කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම. ඕගොල්ලෝ මේක දැන් GSM Academy විදිහින් අරගෙන තවත් විදියකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඕගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙන, ඒ කියන්නේ ඕගොල්ලෝ ඩිවයිස් ස්ටෝරේජ් එකේ ඩවුන්ලෝඩ් කරලා තියෙන ලේසියෙන්ම SD කාඩ් එක මූව් කරගන්න ඇප් එකක් ගන්න. ඉතින් ඕගොල්ලන්ගේ සමහරක් ඇප් තියෙනවා ඒවා SD කාඩ් එක මූව් කරන්න බෑ. මොකද move to SD කාඩ් නැත්නම් change කියන බටන් එක නැති වෙලා තියෙනවා. ඉතින් මේ ඇප්ලිකේෂන් එක භාවිත කරලා ලේසියෙන්ම ඕගොල්ලන්ගේ ඇප් SD කාඩ් එක මූව් කරගන්න පුළුවන්. ඕගොල්ලෝ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම දැන් subscribe කරන්න. ඒ වගේම මේ පල්ලේ තියෙන bell icon එක click කරොත් ඕගොල්ලෝ අලුතෙන් වීඩියෝ එකක් දාපුවම notification එකක් වගේ ළඟටම ගෙන්න ගැනීම හැකියාවක් තියෙනවා. හොඳයි ඉතින් අපි වැඩි කතාවක් නැතුව යන් වීඩියෝ එකට. හොඳයි ඉතින් ඕගොල්ලෝ මේ app editor කියන app එක download කරගෙන install කරගන්න. මේක download කරගන්න ඕගොල්ලෝ Google එකේ search කරලා download කරලා install කරගන්න. එහෙම නැත්නම් මම මේකේ link එක දාලා තියෙනවා පල්ලා description එකේ. ඉතින් ආයෙත් ඒකෙන් ගිහිල්ලා මේ app එක download කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට තමයි මුලින්ම app එක open කරන්නේ. ඉතින් මේ විදිහට තමයි මුලින්ම app එක open වෙන්නේ. ඔකන පේනද මෙතන තියෙනවා select app from app කියලා. ඉතින් ඕගොල්ලෝ මේ දෙවෙනි එක ටච් කරන්න ඕනේ. ඊට ඔයගොල්ලෝ මේ load වෙනවා වෙනවා. ඊට ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙන app ටික වෙන්න. ඉතින් මේ ගොඩක් app මම මේ SD කාඩ් එකට move කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ඔයගොල්ලෝ පේනද මෙතන MP3 cutter and ringtone marker කියලා එකක් තියෙනවා. ඉතින් මේ app එකට මම ටච් කරලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න එක. ඒකේ ඔයගොල්ලන්ට තුනේලා දෙනවා common edit කියලා. අන්න ඒක ටච් කරන්න ඕගොල්ලෝ. ඊට පස්සේ ඔයගොල්ලෝ මම පල්ලෙහාට යනකොට බලා ගන්න පුළුවන් මෙන්න එතන තියෙනවා install location කියන තැන මෙන්න එකක් තියෙනවා. ඕගොල්ලෝ ඒක දා ගන්න ඕනේ මේ අන්තිම එකට. ඊට පස්සේ ඔයගොල්ලෝ පල්ලෙහාට ගිහිල්ලා මෙතන දැන් save කියලා එක. මේ save කියන බටන් එකට ටච් කරන්න ඕනේ. ඊට පස්සේ මේක load වෙනවා. load වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේක load වුණාට පස්සේ ඔයගොල්ලෝ තව මේ app එක uninstall කරගන්නවා. නැත්නම් මේක SD කාඩ් එක move කරන්න බෑ. මොකද ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ මේ app එක තිබ්බොත් මේ app එක SD කාඩ් එකට move කරන්න බෑ. හරි දැන් මේක පෙන්නනවා remove කියලා එක බටන් එකක් තියෙනවා. install close කියලා තවත් බටන් එකක් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ මෙතන install කියන එක ටච් කරන්න ඕනේ. ඊට කලින් ඕගොල්ලෝ මේ home key එක ටච් කරලා ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ ෆෝන් එකේ app වලට ගිහිල්ලා මෙතන MP3 කඩලා ringtone කියලා app එක තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ඊට කලින් පෙන්නන්න මට ඕගොල්ලෝ පෙන්නන්න බැරි වුණා. ඕගොල්ලෝ setting වලට ගිහිල්ලා ඕගොල්ලෝ යන්නේ ඕගොල්ලන්ගේ application වලට. ඉතින් මම මගේ application වලට ගිහිල්ලා මම ඕගොල්ලන්ට පෙන්නන්න මේ app එක SD කාඩ් එකට move කරලා නැහැ කියලා. නැත්තම් මට කලින් පෙන්නන්න බැරි වුණා. මම දැන් බලනවා MP3 කඩලා ringtone marker කියලා. ඉතින් මේ app එකේ download tab එක මෙතන තියෙන move to SD card කියන බටන් එක අපිට ටච් කරන්න බෑ. මෙතන uninstall කරන බටන් එක විතරයි මෙතන වැඩ ගන්න. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට මේ app එක uninstall කරලා මෙන්න. ඉතින් මේ app එක uninstall කරාට පස්සේ මම uninstall කරනවා. මම දැන් app එක uninstall කරනවා. දැන් app එක uninstall වෙනවා. ඉතින් මේ app එක uninstall කරලා පස්සේ application එක නැහැ. දැන් ඔයගොල්ලෝ බලන්න පුළුවන් ආ apps වලට ගිහලා මෙතන තිබ්බා ඒ app එක දැන් ඒ application එක නැහැ. දැන් ඔයගොල්ලෝ මෙතන මේ පිටස්සෙන් ගිහිල්ලා ආයෙ අර නවත්ත ආයෙ ඔයගොල්ලෝ මෙන්න මෙතෙන් දෙන්න. දැන් මෙතන ඔයගොල්ලෝ පේන install කියලා එක. දැන් ඔයගොල්ලෝ මේක install දෙන්න. ඉතින් මේ විදිහට තමයි ඔයගොල්ලන් load වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන පල්ලෙහාට සමහර app එක පල්ලෙහාට යන්න දෙන මෙතන දෙන install කියන බටන් එක දෙන්න. ඉතින් දැන් ඔයගොල්ලන් පේන මෙතන install වෙනවා. ඉතින් මේ විදිහට app එක install වෙනවා. install කරනකොට ඔයගොල්ලන් මෙන්න වගේ interface එකක් ආවොත් අනිවාර්යෙන් ඔයගොල්ලෝ මෙතන allow දෙන්න. ඊට පස්සේ මේක එකකට install වෙනවා. මේක install වෙනකන් ඉමු අපි. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඕන මේ විදිහට app එක install වෙලා තියෙනවා. දැන් මෙතන එක බටන් එකක් තියෙනවා. done කියලා තව එකක් තියෙනවා. open කියලා තව එකක් තියෙනවා. ඕගොල්ලෝ අනිවාර්යෙන් මේක open කියන බටන් එක ගෙන සමහර කාලේ done කියන බටන් එක දුන්නාම app එක නැති වෙන්න පුළුවන්. ඉතින් මම මේ open කියන බටන් එක දෙන්නම්. ඉතින් දැන් ඔයගොල්ලන්ට පෙන්නනවා මේ විදිහට app එක ඔයගොල්ලන්ගේ load වෙනවා. දැන් ඔයගොල්ලෝ දැක්ක මීට කලින් අපි මේ app එක uninstall කළා. ඉතින් මේ app එක uninstall කරලා ආයෙත් අපිට පෙන්නනවා මේ app එක open වෙලා. ඉතින් අපිට පුළුවන් මේක app එක භාවිතා ගන්න. ඉස්සෙල්ලා වගේම. ඒ වගේම දැන් අපි ඔයගොල්ලෝ පෙන්නන්න මේ app එක
SD කාර්ඩ් එක මූව් වෙලා තියෙනවා. දැන් ඔතන ආයි මෙතන ඇප් එකක් තියෙනවා. මම සෙටින් වලට ගිහින් මෙන්නනම් අපි බලමු සෙටින් වලට ගිහලා මේ ඇප් එකේ SD කාර්ඩ් එක මූව් වෙලාද කියලා. මම මේ සෙටින් වල ඇප්ලිකේෂන් වලට යන්න. මේ ෆෝන් එකේ ඇප්ලිකේෂන් වල යනකොට load න දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ ඇප් එක load වෙලාද නැද්ද කියලා. දැන් මේකෙන් බලා ගන්න පුළුවන්. දැන් මේක බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝ ඇප් එක SD කාර්ඩ් එකට move වෙලාද නැද්ද කියලා. දැන් ඔයගොල්ලෝ මෙතන පේනවා move to device storage කියලා. ඒ කියන්නේ මේ ඇප්ලිකේෂන් එක දැන් තියෙන ඔයගොල්ලන්ගේ SD කාර්ඩ් එකේ. ඉතින් ඔයගොල්ලෝ කලින් දැක්ක මෙතන SD කාර්ඩ් එකට move කරන්න බෑ කියලා තිබ්බා. ඒත් දැන් මේ ඇප් එක භාවිත කරලා ඔයගොල්ලන් ලේසියෙන් SD කාර්ඩ් එකට move කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න. ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. මට කියලා දෙන්න වෙනවා තිබෙන්නේ මේ ඇප්ලිකේෂන් එක ගැන තමයි. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ ඇප්ලිකේෂන් එක භාවිත කරලා ඔයගොල්ලන්ගේ ඩිවයිස් ස්ටෝරේජ් එකකින් ඩවුන්ලෝඩ් කරපු SD කාර්ඩ් එක move කරගෙන නැද්ද කියලා. හොඳට ඉතින් ඔයගොල්ලෝ මේ වගේ වීඩියෝ දිගටම නරඹන්න නම් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. හොඳට ඉතින් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු.